පිරිසක් නටුවා පල් නිවසා. ලොව භවයක ඔබටම විසුමා ගමනක එමිනා. කටින් තුබල වැහි අහන්න පින්වතුන් පිහිටා. ඔබ තුළ අපන්නක ධර්ම තුනක් තිබුණා. පළමුවෙනි එක තමයි දිට්ඨි සංගත. ඒ කියන්නේ අහන්න, දකින්න, විඳින්න දේවල් වලට ඇලෙන්නේ ගැටෙන්නේ නැති එක. සමහර දවස්වලට මේ නුවණැති ගැන්කරුවා නගරයේ ඇවිදිද්දී ලස්සන කාන්තාවක් ඔහුව රවට්ටන්න උත්සාහ කරනවා. නමුත් මුදල් වෙනුවෙන් පැවසීමක් කියලා ලස්සන නැටුම් නටන මිහිරි ගී කියන මේ කාන්තාවන්ට මොහු කවදාවත් අහු වුණේ නෑ. දෙවැනි අපන්නක ධර්මය තමයි ප්‍රමාණය දැනගෙන ආහාර ගැනීම. ප්‍රමාණය නොදැන ආහාර ගන්න කෙනා.